ඔන්න අද ගෙනවා 2024 දී හරියටම PayPal account එකක් හදාගන්නේ කොහොමද සහ ඔයාලගේ bank account එක PayPal එකට link කරගන්නේ කොහොමද කියලා. මුලින්ම කියන්න ඕනේ 2024 වෙද්දී තාමත් අපේ ලංකාවේ අයට PayPal එකට හම්බෙන payment එකක් අපේ bank account එකට ගන්න පුළුවන් විදිහේ හැකියාවක් නැහැ. එතකොට ඒකට වෙනම process එකක් පාවිච්චි කරලා තමයි අපේ bank account එකට PayPal එකට එන payment එකක් ගන්න. මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් සම්පූර්ණ PayPal එකට එන payment එකක් withdraw කරගන්න පුළුවන් විදිහේ PayPal account එකක් හදාගන්නේ කොහොමද? එතකොට ඔයාලගේ identity එක verify කරගන්නේ කොහොමද? ඔයාලගේ bank account එක link කරගන්නේ කොහොමද? bank account එක verify කරගන්නේ කොහොමද? මේ සම්පූර්ණ process එකම මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවෙත් තියෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු හරියටම මේක කොහොමද කරගන්නේ කියලා. ඔයාලා මුලින්ම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන මේ විදිහට PayPal Philippines කියලා ටයිප් කරගන්න ඕනේ. අපි දැන් මේක හදන්න යන්නේ PayPal Philippines සර්වර් එකෙන්. මොකද ශ්‍රී ලංකා සර්වර් එකේ අපිට withdrawal ගන්න බෑ. මෙතනින් අපි business account තමයි දෙන්න ඕනේ ඒකින්ද. ඊට පස්සේ මෙතන security challenge එකක් එනවා. වෙරිෆයි කරලා ඉස්සරහට ගියාම මේ වගේ ෆෝම් එකක් එනවා. මෙතන ඔයාලගේ නම එන්ටර් කරන්න තියෙන්නේ. මම මේකේ මිඩල් නේම් එකක් එන්ටර් කරන්නේ නැතුව මම ලාස්ට් නේම් එකක් විතරක් එන්ටර් කරනවා. ඊට පස්සේ මෙතන ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක. ඔයාලා කලින් PayPal accounts හදලා තියෙන emails මෙතනට use කරන්න එපා. පුළුවන් නම් අලුත්ම email එකක් use කරනවා නම් හොඳයි. මොකද නැත්තම් ඔයාලගේ account එක limit වෙන්න පුළුවන්. එතකොට ඔයාලගේ සල්ලි හම්බෙනවා withdraw කරගන්න ප්‍රශ්න එන්න පුළුවන්. ඊට ඔයාලා password එක type කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන agree and create account. ඊට පස්සේ ඔයාලගේ ඊමේල් එකට මේ වගේ කෝඩ් එකක් එනවා OTP එකක්. ඒක මෙතන ටයිප් කරගන්න ඕනේ. හරි. ඔයාලගේ account එක success. ඊට පස්සේ මෙතනින් let's go දුන්නාම ඔයාලගේ business එකේ information ටිකක් දෙන්න එනවා. මෙතනදී ඔයාලා select කරගන්න ඕනේ individual seller කියන එක තමයි select කරගන්න ඕනේ. ඊට පස්සේ next දෙනවා. මෙතන ඔයාලගේ විස්තර කීපයක් එන්ටර් කරන්න තියෙනවා. අපි මේක හදන්නේ දැනට ශ්‍රී ලංකාවේ කෙනෙක් පිලිපීනේ පදිංචිලා ඉන්න විදිහට තමයි අපි මේක හදන්නේ. ඊට පස්සේ මෙතන ෆෝන් නම්බර් එක එන්ටර් කරන්න තියෙනවා. මෙතන අපිට නැෂනැලිටි එක ශ්‍රී ලංකන් දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මෙතන ඔයාලා ඇඩ්‍රස් එකක් සිලෙක්ට් කරන්න ඕනේ. මේකට මම පිලිපීන් ඇඩ්‍රස් කියලා Google එකේ ටයිප් කරගන්නවා. මෙතන වෙබ්සයිට්ස් කීපයක් බලා ගන්න පුළුවන්. මම මුල්ම වෙබ්සයිට් එකට ගිහින් මම ඇඩ්‍රස් එකක් හදා ගන්නවා. ඔයාලා මෙතන ගොඩක් අය මෙතන මේ විදිහට ඇඩ්‍රස් ක්‍රියේට් කරලා තියෙන හින්දා මෙතන තියෙන ඇඩ්‍රස් එකක් අරගෙන ඒක කස්ටමයිස් කරලා ඔයාලා එන්ටර් කරන්න. ඇඩ්‍රස් කීපයක් අරගෙන මේ වෙබ්සයිට් වලට ගොඩක් දෙනෙක් විසිට් කරලා මේ ඇඩ්‍රස් මේ විදිහට එන්ටර් කරලා තියෙන හින්දා සමහර විට ඔයාලගේ account එකේ security problems limit වෙන ප්‍රශ්න එන්න පුළුවන්. මම මේ විදිහට ස්ටිකි නෝට් එකේ මම ඇඩ්‍රස් එකක් හදා ගන්නවා.
හරි ඊට පස්සේ මම හදාගත්ත ඇඩ්‍රස් එක මේ විදිහට එන්ටර් කරනවා. මෙතන මෙට්‍රොමන්ලා කියන එක තමයි ප්‍රොවින්ස් එක විදිහට තිබ්බේ. ඒකේ ෂිප් කෝඩ් එක ඔයාලා සිලෙක්ට් කරන ප්‍රොවින්ස් එකේ ෂිප් කෝඩ් එකකින් හොයාගෙන ඔයාලට එන්ටර් කරන්න පුළුවන්. මෙතන බිස්නස් රෙජිස්ට්‍රේෂන් නම්බර එක අත්‍යවශ්‍ය නැහැ. මෙතන ප්‍රයිමරි කරන්සි විදිහට පිලිපීන් පේසෝ කියන එක දැන්ට දෙනවා මං. පස්සේ අපිට වෙනස් කරගන්න පුළුවන්. මෙතන ඔයාලගේ සර්විස් ටයිප් එක. ඒ කියන්නේ ඔයාලා මොන වගේ බිස්නස් එකක්ද කරන්නේ කියන එක ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන්. මම මෙතන ඉලෙක්ට්‍රොනික ස්ටෝර් කියන එක දෙනවා. වෙබ්සයිට් එකත් අත්‍යවශ්‍ය නැහැ. ඇඩ්‍රස් එකත් මේ විදිහට කලින් එකම ගන්න කියලා දෙනවා මම. ඊට පස්සේ next දෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලගේ country එක ශ්‍රී ලංකා එන්ටර් කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. account එක create කරන වැඩේ success. ඊට පස්සේ අපි බලමු මේකේ මුලින්ම email එක verify කරගන්න ඕනේ. මෙතනින් link එකක් ඇව්වම ඔයාලගේ email එකට link එකක් ඇවිත් ඇති. ඒක click කරාම මේක activate වෙනවා. මම මගේ email එක phone එකෙන් link එක click කරලා activate කරගන්නවා. ඊට පස්සේ මෙතන bank account එකක් link කරන හැටි අපි බලමු. මෙතන banks and උඩ pay and get paid කියන එකේ banks and cards කියන section එකට මම යනවා. ඊට පස්සේ මෙතනින් credit and debit cards කියන එක තමයි අපිට select කරන්න වෙන්නේ. මොකද bank එකක් enter කරන්න බෑ මෙතන. මෙතන card එකේ details enter කරන්න තියෙන්නේ. මුලින්ම bank card එක link කරනකොට ඔයාලට මේ වගේ error එකක් එයි. අනිවාර්යෙන් ඔයාලගේ account එකේ රුපියල් 1000ක් වගේ ප්‍රමාණයක් තියාගන්න. මගේ 561ක් කැපුණා. මෙතන මුලින්ම මේ වගේ account limited වගේ මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් ඔයාලගේ identity enter කරන්න තියෙනවා. එතන ඔයාලා බොරු ඒවා enter කරන්න ඕනේ නැහැ. ඇත්තම ඒවා enter කරාට ප්‍රශ්නයක් නැහැ. මෙතන ඔයාලගේ පරණ identity card එක නම් තියෙන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම driving license එක හෝ passport එක enter කරන්න. මම මෙතන driving license දෙනවා.
ඊට පස්සේ මෙතන ඉමේජ් එකක් ඩ්‍රයිවිං ලයිසන්ස් එකේ ඉමේජ් එකක් එන්ටර් කරන්න තියෙනවා. ඊට පස්සේ හරි ඊට පස්සේ අපිට පුළුවන් බෑන්ක් එකක් කාඩ් එකක් ලින්ක් කරගන්න. මෙතන කාඩ් ඩීටේල්ස් එන්ටර් කරන්න තියෙනවා. ඔයාලගේ කාඩ් නම්බර් එක, CVV එක, එතකොට කාඩ් ටයිප් එක. මෙතන ගොඩක් වීසා කාඩ් එකක් එන්ටර් කරනවා නම් හොඳයි. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මගේ කාඩ් එක ලින්ක් සක්සස්ෆුල් වුණා. ඊට පස්සේ අපි මේ ඩෙබිට් කාඩ් එක වෙරිෆයි කරගන්න ඕනේ. මෙතන ඔයාලා ආපහු pay and get paid කියන සෙක්ෂන් එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් confirm your card කියලා යටින් කහ පාට exclamation එකක් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා කාඩ් එක ක්ලික් කරන්න පුළුවන්. මෙතන ඔයාලගේ පෙන්නනවා confirm your card කියලා. මෙතනින් confirm your cards කියන එක ක්ලික් කරාම ඔයාලට පෙන්නනවා මේ විදිහට ඔයාලට එන ස්ටේට්මන්ට් එක මේ විදිහට PP කියලා කෝඩ් එකක් තියෙනවා ඒක එන්ටර් කරන්න ඕනේ කියලා. එතකොට ඔයාලගේ යම් මුදල් ප්‍රමාණයක් කැපෙනවා මෙතන. මගේ නම් සම්පූර්ණ 561 මුදලක් කැපුණා. ඔයාලට පුළුවන් ඔයාලගේ ඔන්ලයින් බෑන්කින් යූස් කරනවා නම් ඒ සිස්ටම් එකට ගිහින් ඔයාලට බලා ගන්න ස්ටේට්මන්ට් එක. එහෙම නැත්නම් ඔයාලට බෑන්ක් එකට කෝල් එකක් දීලා, කෝල් සෙන්ටර් එකට කෝල් එකක් දීලා අවසානට ඔයාලගේ PayPal එකට වෙලා තියෙන පේමන්ට් එකේ මේ වගේ නම්බර් එකක් තියෙනවා PP කියලා. ඒක ඔයාලට බෑන්ක් එකෙන් දැනගන්නත් පුළුවන්. මම මගේ සම්පත් බෑන්ක් එකක් සම්පත් ඔන්ලයින් බෑන්කින් සිස්ටම් එකේ තියෙන නම්බර් එක මම එන්ටර් කරනවා මෙතන. අංක 4 කෝඩ් එකක් තියෙන PP කියලා. ඊට පස්සේ මම මේක කන්ෆර්ම් දෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් your card successful confirm වුණා කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ payments කරන්න, payments ආපු ඒවා ඔයාලගේ බෑන්ක් account එකට withdraw කරන්න සියලුම දේවල් ඔයාලට හැකියාව හම්බ වෙනවා.